පරිදි සාකච්ඡාවේ සාකච්ඡාව චීනයෙන් අපිට ලැබෙන උදව්වට ඒක බලපානවා කියලා. මේකෙන රජයේ ස්ථාවරය මොකද්ද? ඔබ දන්නවා මේ වෙලාවේ රටේ තියෙන විශාල ආර්ථික අර්බුදයත් එක්ක අපිට ඇමරිකානු ඩොලර් බිලියන 4ක 5ක අවශ්‍යතාවක් තිබෙනවා. අදිසි මුදල් අවශ්‍යතාවන් සපුරා ගැනීම සඳහා ඒ සඳහා තමයි අපේ අලිසාලි ප්‍රී අලුත් මුදල් ඇමතිතුමා ගිහිල්ලා IMF ආයතනයත් සමඟ සාකච්ඡා කරේ. ඒතෙන්දී එකක් අපි IMF එකෙන් බලාපොරොත්තු වෙන ආධාරවලට අමතරව මේ රටේ දැනට තියෙන විදේශ සංචිත උනතාව නිසා දැනට තිබෙන ණය ප්‍රතිව්‍යගත කිරීමේ අවශ්‍යතාවකුත් තිබෙනවා. අපි දැනටම දැනුම් දීලා තියෙනවා මේ ණය හිමියන්ට අපි ණය ගෙවීමේ හැකියාවක් නැහැ කියලා. ඒ ණය ප්‍රතිව්‍යගත කිරීම ගැන කතා කරන විට අපි දන්නවා අපිට ණය දෙන කඳවුරු කීපයක් තිබෙනවා. එකක් තමයි බටහිර, එක අනිත් එක චීන වගේ රටවල්. ඒතර බටහිර රටවල් බොහෝ දුරට මේ IMF එකෙන් අපිට දැන් ලැබිලා තියෙන අනුමැතියත් සමග මේ කාරණයට සාධනීය ලෙස සහාය දනට ඉඩ තිබුණත් චීනයේ දැනට දක්වන ස්ථාවරය තමයි ඔවුන් ලෝකේ පුරා විවිධ රටවලට ණය දීලා තිබෙන නිසා එක රටකට පමණක් ඒ ආකාරයට ණය ප්‍රතිව්‍යගත කරන්නට ගියොත් ඒක ඔවුන්ගේ අනෙක් රටවලට බලපානවාය කියලා. ඒ නිසා ඔවුන් ඒ වෙනුවට යෝජනා කරලා තිබෙනවා ණය ප්‍රතිව්‍යගත කරනවා වෙනුවට අපේ දැනට තිබෙන ණය ගෙවීම සඳහා තවත් ණයක් දෙන්නට සූදානම් කියලා. ඉතින් මේක මූලික සාකච්ඡා මට්ටමේ තිබෙන්නේ. මම හිතන්නේ මුදල් ඇමතිතුමා මේ පිළිබඳව සවිස්තරාත්මකව ඉදිරියේදී පාර්ලිමේන්තුවට කරුණු පැහැදිලි කිරීමට නියමිතයි.